අජිත් ප්‍රේමදාස මැතිතුමා නිවාස මැතිතුමා විදියට ණය වාරික ගෙවන ලක්ෂ 5ක් ණයක් දෙනවා. හැබැයි ණය දීලා කරන උත්සවය බලන්න. ඒකේ සමරුපලකට විතරක් 254,000ක් සමරුපලකට. ගම්මාන දෙකක් හැදුවම සමරුපලක දෙකට යන විදමින් මේ මල්ලිකා අම්මා වගේ අම්ම කෙනෙක්ට ගයක් හදලා දෙන්න. ත්‍රි ලෝක විජේපත්‍ර පවන් සලන ලෝකේ මල් මල් හීන පේනවා ත්‍රි රෝද කරකින මේ වයිතාල යමේ සංසුන් හීන බින්දෙනවා. මේ කෙලින්ම කියන්නම් හරිද? ඕනේ කෙනෙකුට නිදහසක් තියෙනවා. මම සාමාන්‍යයෙන් මගේ පුද්ගලික වැසිකිළියට යන්නේ නැහැ. මම හැමෝම පාවිච්චි කරන වැසිකිළියට යන්නේ. රජිත් ප්‍රේමදාස ඇතුළුව ප්‍රසිද්ධේම අපි සඳහන් කරලා තියෙනවා. එක නායකයෙක් කියනවා මගේ ඉංග්‍රීසි භාෂාව ඉතාම හොඳයි. මං ඉංග්‍රීසියෙන් ඉතාම හරබර විදිහට කතා කරලා ඒ නායකයෝ දිනාගෙන මම මුදල් ලබා ගන්නවා කියලා. මේ ඔක්කොම ඉතාම සංකීර්ණ ප්‍රශ්නයකට දීපු බාල කිව්වගේ ටින්ටින් උත්තර. සමහර දේශපාලඥයන්ට අර එළව පොල් පෙනුනා වගේ දේවල් සිද්ධ වෙනවා කියලා. අර කණෙන් එක්කෙනෙක්ව මෙහෙම උස්සලා ගත්තම ඔළුවෙන් කන් දෙකෙන් අල්ලලා එළව පොල් පෙනුනා වගේ කියනවා. ඉතින් මේ පොල් තමයි මේ කාල පරිච්ඡේදය තුල. ආල සම්මනකට පොත්තත් එක්ක තැම්මම තමයි හොඳ. පොත්තේ තමයි පෝෂණය තියෙන්නේ. ඒතර සම්මනකට පොත්තේ තියෙන පෝෂණය අලගිරියට උරා ගන්න. ඇත්තටම මේ පොල් තෙල් වල කොලෙස්ටරෝල් නැහැ. මේගොල්ලන්ට අවුරුදු 10කින් කරගන්න බැරි දෙයක් අපි මේ දින 100 ගානකින් කරා. ෆෝක්ස් වැගන් කියන්නේ අද වෙනකොට ටොයටාකට වඩා ලොකු ආයතනයක්. ෆෝක්ස් වැගන් ආයතනය ශ්‍රී ලංකාවට එනවා. නිවැරදි කණ්ඩායම සමග මාතෘ භූමිය ගොඩනගෙන නිවැරදි සැලැස්ම සහිත නිවැරදි නායකත්වය සජිත්.